YouTube නාලිකා තියෙනවා වෛද්‍යවරු සමාජාපනික පැත්තේ එහෙම ගොඩාක් වැදගත්. මම දැක්කා දැන් මේක කියන්නම කියලා මං හිතන් හිටියේ මම දැන් මතක් වුණේ. අපි ඔය මේ මම දැකලා තියෙනවා දරුවෝ දෙන්නෙක් කරනවා wow ඉංග්‍රීසි කියලා. හරි. ඒක අපිටත් පොඩි සම්බන්ධයක් තියෙන නේද මම කියන්නේ. wow ඉංග්‍රීසි කියලා මේ ඒකේ මෑනියෝ ආවේශ වෙනවා. ඒකේ මෑනිය ඒක නේද? මේ මෑනියෝ ආවේශ වෙච්ච මෑනියෝ කතා කරන්නේ ඉංග්‍රීසියෙන් විතරයි. ඉංග්‍රීසියෙන් විතරයි. ඉතින් ඒ දරුවන්ට හරි නිර්මාණාත්මක මොලයක් ඒක. આવත ඉතින් අර අහනවා ආවේශ කර මෑණි අහනවා මෙයාට මේ උපන් දේශේ භාෂාව බැරිද? මේ භූතයාට බැරිද කියලා අහනවා. ඒකට එනගදී වාව ඉංග්‍රීසි අහනවා කියලා ඒක හරි ලස්සනයි. ඒ වගේ නිර්මාණාත්මක වැඩ කරන දරුවෝ තමයි අපිට ඕන මොරන. මම කීවේ දරුවන්ට පොඩි ආසාවක් ඇති වෙන්න මේ වගේ වැඩසටහන් තවදුරටත් කරන්න. Hi guys. ඉතින් මම හිතනවා අලයි පුංචි වීඩියෝ ක්ලිප් එක බලලා එන්න ඇති කියලා. ඉතින් මම මගේ channel එක හරහා අපේ මෑනියෝ කියලා වීඩියෝස් දෙකක් කරලා ඇති. මම හිතනවා ඔයාලා ඒ වීඩියෝස් දෙක බලන්න නැති කියලා කවුරු හරි ඒ වීඩියෝ දෙක බලපු නැති කෙනෙක් ඉන්නවා නම් ඔයාලට පුළුවන් මම description box එකේ ඒ වීඩියෝස් දෙකට links දෙක දාලා තියෙනවා. ඒ වීඩියෝස් දෙක ඔයාලට මේ description box එක හරහා බලන්න පුළුවන්. ඉතින් මේ මම කරපු වීඩියෝස් දෙක ඇත්තටම ගොඩක් පිරිසක් බලලා තිබුණා. ඉතින් ඔය අතරේදී මම එක දවසක් රෑ මට channel එකට ඇවිල්ලා තියෙන comments බලද්දී කවුරු හරි කෙනෙක් මට දාලා තිබුණා ඔයාගේ මේ වැඩේ හරි හොඳයි. ඔයාගේ මේ ප්‍රෝග්‍රෑම් එක ගැන, ඔයාගේ මේ channel එක ගැන, ජාතික රූපවාහිනිය මෙන්න මේ වැඩසටහනේ මෙන්න මේ දවසේ මේ හාමුදුරුවෝ කතා කරලා තිබුණා. ඔයා බලන්න කියලා මේ විදිහට කමෙන්ට් එකක් දාලා තිබුණා. ඉතින් ඒ කමෙන්ට් එක මම කියෙව්වට පස්සේ මම ඉක්මනටම YouTube එකට ගිහිල්ලා මේක සර්ච් කරා ඇත්තද කියලා බලන්න. ඉතින් ඔව්. ඉතින් ඒ කෙනාටත් ගොඩක් ස්තුතියි මාව ඒ ගැන දැනුවත් කරාට. මොකද මට හරිම සතුටුයි. මොකද මේ වගේ ලොකු දේවල් ටිකක් බලාපොරොත්තු වෙන්න ආරම්භ කරපු channel එකක් නෙමෙයි ඇත්තටම. ඒ උනාට ගොඩක් ඔයාලගේ අතරට ගියපු channel එකක් වෙලා දැන්. ඉතින් හරිම සතුටක් තියෙනවා නිහතමානීව. ඉතින් මතක් කරන්න ඕන 2022 ඔක්තෝබර් මාස 9 වන දින ජාතික රූපවාහිනියේ පොහොය දින වැඩසටහනක් විදිහට විකාශය වෙලා තිබුණු අදෘශ්‍යමානය කියන වැඩසටහනේදී ජමුරේගොඩ ශ්‍රී නාගාරාම පුරාණ විහාරාධිකාරී ජ්‍යෙෂ්ඨ මහාචාර්ය දර්ශන ශූරී පූජ්‍ය පාත්තේගම ඥානේශ්වර ස්වාමීන් වහන්සේ මගේ channel එක ගැන අගය කිරීමක් කරලා තියෙනවා. ඉතින් ඒ ප්‍රෝග්‍රෑම් එකේ චූටි කාලයක් හරි අරගෙන මගේ channel එක ගැන කතා කරලා ඒ කරපු අගය කිරීම ඇත්තටම මට ගොඩක් වටිනවා. මට ගොඩක් වටිනවා ඇත්තට මේක හරිම සතුටුයි. ඉතින් පූජ්‍ය පාත්තේගම ඥානේශ්වර ස්වාමීන් වහන්සේට මම ගොඩක් ස්තුතිවන්ත වෙනවා ඒ වැඩසටහනේදී මගේ channel එක ගැන ඒ විදියට අගය කිරීමක් කරාට. ඉතින් ඔබ වහන්සේට ගොඩක්ම ස්තුති කරන්න තමයි ප්‍රධාන වශයෙන්ම මම මේ වීඩියෝ එක කරන්න අරමුණ වෙන්නේ. ඉතින් ඔබ වහන්සේට ගොඩක් ස්තුතියි. ඉතින් මතක් කරන්න ඕනේ මේ වගේ කාලෙන් කාලෙට ට්‍රෙන්ඩින් වන ටොපික්ස් තියෙනවානේ අපේ මේ ඩේ ටු ඩේ ලයිෆ් එකේම. දැන් ඔය සෙව්වන්දි මෑනියෝ කියන ඒ අදෘශ්‍යමාන ප්‍රෝග්‍රෑම් එකේදී ඒ සිදුණු කතා බහත් ගොඩක් ට්‍රෙන්ඩින් ගිහිල්ලා මිනිස්සු අතරට ගොඩක් ගියේ කතා බහක්. ඉතින් මේ වගේ ඒ කතා බස් අල්ලලා මම ඉංග්‍රීසි වීඩියෝස් කරන එකේ ප්‍රධානම අරමුණ තමයි ඩේ ටු ඩේ කන්වර්සේෂන්ස් වලදී එදිනදා අපි කතා කරන දේවල් ඉංග්‍රීසි වලින් කොහොමද කියන්නේ කියන එක ඔයාලා අතරට ගෙනියන්න ඕන. ඒ වගේම තමයි කාලීන මාතෘකා මේවා, ඒ වගේම කාලීන ටොපික්ස් ටිකක් ෆන් විදියට දෙනකොට ඉංග්‍රීසි ඉගෙන ගන්න කම්මැලිකමක් නැහැ. මොකද ලංකාවේ අය හරි කම්මැලිනේ ඉංග්‍රීසි ඉගෙන ගන්න. යාලා හිතන්නේ ඉංග්‍රීසි කියන්නේ හරි අමාරු විෂයක් කියලා. මොකද අර සංකීර්ණ විදියට ඉංග්‍රීසි උගන්වනවට වඩා පොඩි ජෝයි එකක් එක්ක, පොඩි සතුටක් එක්ක, ෆන් දෙයක් එක්ක ඉංග්‍රීසි කියලා දෙනකොට මම හිතනවා ඒ දේ මොලේට ඉක්මනටම කාවදිනවා කියලා. ඉතින් මේ දේවල් අරමුණු කරගෙන තමයි මේ විදියට වීඩියෝස් කරන්න ප්‍රධානම අරමුණ වෙන්නේ. එහෙම නැතුව කිසිම කෙනෙක්ව අපහසුතාවයට පත් කිරීමවත්, කිසිම පක්ෂයක් පාටක් එහෙම එක පැත්තක් ගන්නවත් නෙමෙයි මේ වීඩියෝස් කරන්නේ. ඔයාලගේ ඉංග්‍රීසි භාෂා දැනුම වර්ධනය කිරීම උදෙසා පමණමයි කියන එකත් මතක් කරන්න ඕන. හරි. ඉතින් මේ වීඩියෝ එකේ ප්‍රධානම අරමුණ වෙන්නේ ඒ ස්වාමීන් වහන්සේට මගේ ස්තුතිය ප්‍රකාශ කරන එක. ඒ වගේම තමයි මම හිතුවා
මේ වීඩියෝ එක හරහා ඔයාලට පොඩි මොනවා හරි ඉංග්‍රීසි මම උගන්වන්නත් ඕනේ කියලා. ඉතින් මම අද ඔයාලට කියලා දෙනවා කෙනෙක්ව කොහොමද ඉංග්‍රීසියෙන් අගය කරන්නේ, appreciate කරන්නේ කියන එක. ඒ වගේම කවුරු හරි කෙනෙක් ඔයාව appreciate අගය කරාට පස්සේ එහෙමත් නැත්නම් ඔයාට ස්තුති කරාට පස්සේ ඔයා කොහොමද එයාට thank you කිව්වහම you are welcome කියන්නේ නැතුව ඔය traditional විදිහෙන් මිදිලා කොහොමද අපි කෙනෙක්ව appreciate කරන්නේ, කොහොමද you are welcome කියන alternative ways කියන එක තමයි මම මේ lesson එකේදී අද ඔයාලට දැනුමක් විදියට දෙන්නේ. right. අපි එහෙනම් ගොඩක් වෙලා ගන්නේ නැතුව බලමු මොනවාද phrases කියලා. Thanks again. We couldn't have pulled this off without you. ආයිමත් සැරයක් ස්තුතිවන්ත වෙන්න අපිට මේ දේ කරගන්න බැරි වුණා ඔයා නැත්තම්. අර thank you කියනවට වඩා මේ විදිහට elaborate answers, elaborate විදිහට ඔයාලගේ හැඟීම්, ඔයාලගේ feelings express කරන එකේදී වෙන්නේ ඔයාලව ටිකක් අර honest person කෙනෙක් කියලා කැපී පෙනෙනවා. ඒ වගේම ටිකක් ඔයාලට අර advanced English speaker කෙනෙක් විදිහට නැගී සිටින්න පුළුවන්. අර ordinary expressions භාවිත කරනවට වඩා හරි ලස්සනයි මේ expressions මතක තියාගන්න. ඒ වගේම අපිට කියන්න පුළුවන් I don't know what I would have done without you. I don't know what I would have done without you. මම දන්නේ නැහැ ඔයා නැත්තම් මම මොනව කරන්නද කියලා. අපි සිංහලෙන් එහෙම කියනා නේද? මම දන්නේ නැහැ ඔයා නැත්තම් මම මොනව කරන්නද කියලා. ඔන්න ඕක තමයි මේ ඉංග්‍රීසි වලින් තියෙන්නේ. ඊගා වාක්‍ය බලමු. I hope you will feel my gratitude and appreciation for a long time. Thank you කියනවට වඩා මම හිතනවා මගේ මේ තියෙන gratitude එක, මගේ මේ තියෙන thankfulness එක, මගේ තියෙන මේ ස්තුතිවන්ත හැඟීම සහ මගේ හිතේ මේ තියෙන appreciation එක, අගය කිරීම, ඔයා ගැන තියෙන මේ අගය කිරීම හැමදාම දීර්ඝ කාලයක් තිස්සේ පවතී කියලා. thanks කියනවට වඩා ඒ අර ඒ තියෙන gratitude එක, appreciation එක මගේ හිතේ ගොඩාක් කාලයක් පවතී කියලා කියනවා. ඒ වගේම කියනවා ඒක අර අපේ හිතේ ඒ පිළිබඳව තියෙන අර appreciation එකට වඩා, එයා ගැන ඒ තියෙන appreciation එකට වඩා ඒ මගේ හිතේ තියෙන ඒ appreciation එක, මගේ හිතේ තියෙන ඒ gratitude එක, thankfulness එක ඒ මගේ හිතේ තියෙන විදිහට මගේ හිතේ තියෙනවා කියලා ඔයාටත් ඒ විදිහටම දැනෙයි කියලා කියනවා. right. මෙතන අර ටිකක් emotions එක්ක සෙල්ලම් කිරීමක් වගේ තියෙන. ටිකක් emotionsම තමයි හා මෙහා කරලා තියෙන්නේ. කරකවල තියෙන thank you කියන වෙනුවට emotions වලින් අපි ටිකක් elaborate කරලා හරි ලස්සන විදිහට කියලා තියෙනවා. ඊගා phrase එක බලමු. From the bottom of my heart I'm eternally grateful. From the bottom of my heart I'm eternally grateful. මගේ හදපතුලෙන්ම බොහෝම ස්තුතියි. මම ගොඩාක් ස්තුතිවන්ත වෙනවා කියන අදහස තමයි තියෙන්නේ. ඊළඟ phrase එක බලන්න. Accept my warmest thanks for your great support. Accept my warmest thanks for your great support. මගේ මේ හිතේ තියෙන හරි warmest thank එක කියන්නේ හරි උණු thank you එක. ඒ කියන්නේ මගේ හිතේ තියෙන මේ හරි හැඟීම්බර ඒ thankfulness එක accept කරගන්න කියලා කියනවා, බාර ගන්න කියලා කියනවා. ඔයා මේ කරපු great support එක වෙනුවෙන්, මේ මට කරපු great උදව්ව වෙනුවෙන්, ශ්‍රේෂ්ඨ උදව්ව වෙනුවෙන් ඒ warmest thank එක ගන්න කියලා කියනවා. accept, බාර ගන්න කියලා කියනවා. දැන් අපි බලමු මොනවද මේවට දෙන්න පුළුවන් reply කියලා කෙනෙක් දැන් thank you කියලා appreciation එකක් කරලා තියෙනවා. එතකොට ඔයාලට කියන්න පුළුවන් you are very welcome. එහෙමත් නැත්නම් welcome, you are welcome. මේවා හරි ordinary phrases නේ වගේම ඔයාලට කියන්න පුළුවන් not at all. ඊට පස්සේ it's my pleasure, don't mention it, no worries, sure, no problem. ඔයාලට මේ වගේ phrases කියන්න පුළුවන්. හැබැයි මේ වගේ phrases ඔයාලා භාවිතා කරන්නේ යාළුවෙක් මොකකටද හරි thank you කිව්වා කියන්නේ මෙහෙම elaborate විදියට නෙමෙයි. යාළුවෙක් ඔයා පෑනක් දුන්නා, යාළුවා ඒ පෑන ආයෙත් රිටර්න් කරනකොට කියනවා thanks කියලා. එහෙමත් නැත්නම් thank you so much කියන. ඊට පස්සේ ඔයාලට කියන්න පුළුවන් not at all, sure, no worries, not at all, it's my pleasure. ඔය විදිහට අර informal phrases භාවිතා කරන්න පුළුවන් ඒ වගේ situation එකකදී. නමුත් මේ විදිහට කවුරු හරි elaborate කරලා යාළගේ emotions කියනවා නම් thank you කියලා ටිකක් formal විදිහට කියනවා නම් මෙන්න මේ phrases භාවිතා කරන එක ගොඩක් හොඳයි. අපි බලමු මොනවද phrases කියලා. Pleased to be of assistance. Pleased to be of assistance. මට සතුටුයි ඔයාලට උදව් කිරීම සම්බන්ධව. ඒ වගේම මේක අපිට මෙන්න මේ විදිහට කියන්න පුළුවන්. It's always great to be of assistance. It's always great to be of assistance. ඒක හරිම ශ්‍රේෂ්ඨයි. කියන්නේ ඒක මම උදව්ව කරේ හරි සතුටින්. මට ඒක හරි සතුටක්. ඒක මට බරක් නෙමෙයි කියන අදහස තමයි මෙතන තියෙන්නේ. සතුටින් යම්කිසි උදව්වක් කරා කියන අදහස.
I'm always here to help. I'm always here to help. මම හැමදාම උදව් කරන්න ඉන්නවා. I'm always here to help. ඒ වගේම ඔයාලට කියන්න පුළුවන් certainly let me know anytime I can help. Certainly let me know anytime I can help. ඇත්තටම ඕන වෙලාවක මට කියන්න මට උදව් කරන්න පුළුවන්. ඔයාලගේ හිතේ තියෙන thankfulness එක, ඔයාලගේ හිතේ තියෙන ඒ honesty එක, genuineness එක ඔයාලා ටිකක් elaborate emotion එකක් විදියට එළියට දෙන අවස්ථාවක් මේක. ඒ වගේම ඔයාලට කියන්න පුළුවන් you are very welcome. ඒක නම් ඔයාලා දන්නවා. හැබැයි ඔයාලා ගොඩක් වෙලාවට කියන්නේ welcome, you are welcome. You are so welcome. You are very welcome කියලාත් කියන්න පුළුවන්. හරි. ඉතින් මම හිතනවා මේ phrases ටික ඔයාලට වැදගත් වෙන්න ඇති කියලා. So I'll see you soon in my next videos. Bye guys. Lots of love for you.